තියෙන ඕනෑම අයිටම් එකක් ඔයාලට රුපියල් 11කට ගන්න පුළුවන් කියලා මෙයාලා සඳහන් කරලා තියෙනවා. එතන තියෙන ටීවී එක සහ මේ AC එක ඔයාලට රුපියලකට ගන්න පුළුවන් කියලා මෙයාලා මෙතන සඳහන් කරලා තියෙනවා. ගන්න පුළුවන් 150ක ඔෆර් එකක් මේ මෙතන තියෙන හැම අයිටම් එකකටම මෙයාලා දීලා තියෙනවා. ආයුබෝවන් කියලා පිළිගන්නවා SL Tech Women YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම. ඔයාලා තාම අපිව subscribe කරලා නැත්නම් යට තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. අද මම කරන්න යන්නේ මේ දවස්වල හැමෝම කතා වෙන දරාස් 1111 සේල් එක ගැන. හරි එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එක පැත්තට. හරි මං දැන් දරාස් ඇප් එක ඕපන් කරගත්තා. දැන් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මේ අපි දැන් ඉන්නේ හෝම් පේජ් එකේ. මෙතන ඔයාලට ඇඩ්ස් බලා ගන්න පුළුවන්, ඒවා ක්ලෝස් කරගන්න. දැන් ඉන්නේ දරාස් හෝම් පේජ් එකේ. මෙතනින් අපිට බලා ගන්න පුළුවන් උඩින් මේ දරාස් 1111 සේල් එක ගැන විස්තර තියෙන මේ ඇඩ්ස් ප්ලේ වෙනවා. එතන යටින් අපිට බලා ගන්න පුළුවන් මෙතන මේ 1111 සේල් කියලා මෙතන අපිට සඳහන් කරලා තියෙනවා. මේකේ අපි ක්ලික් කරාට පස්සේ මේ පේජ් එකට යන්න පුළුවන් අපිට. දැන් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් දරාස් 1111 සේල් එකේ ඔයාලට හම්බෙන සියලුම ඔෆර් මෙතනින් තමයි අපිට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් එක එක බ්‍රෑන්ඩ් වලින් ඔෆර් අපිට දීලා තියෙනවා. මෙයාලා හැම සැරේම මේකේ දෙන අයත් ඉන්නවා, අලුතෙන් ඇඩ් වෙච්ච අයත් ඉන්නවා. මෙතනින් ඔයාලට ගොඩක් වවුචර් බලා ගන්න පුළුවන්. ෆ්‍රී ඩෙලිවරි, බැංක් කාඩ්ස්, ඔයාලට ගොඩක් වවුචර් බලා ගන්න පුළුවන්. මෙතන අපි පල්ලෙහාට යමු බලන්න. මෙතනින් ඔයාලට එක එක ප්‍රොඩක්ට් වල 150ක් ඔෆර් ඒවා ගොඩක් ඔෆර් හම්බෙලා තියෙනවා මේ සැරේ. අපි මෙතන යටින් බලා ගන්න පුළුවන් මේ රුපියල් 11 ප්ලස් කියලා එකක් තියෙනවා. ඒකට යන්න. ඒකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙහෙම තමයි අපිට බලා ගන්න පුළුවන් මේ සයිට් එක. මෙතන අපිට යටට ගියාට පස්සේ මෙතනින් බලා ගන්න පුළුවන් මෙතන රුපියල් 11 කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒ කියන්නේ මේ තැන තියෙන බඩු ඔක්කොම ඔයාලට රුපියල් 11කට ගන්න පුළුවන්. මෙතන ඔයාලට වටිනා අයිටම්ස් තියෙනවා. මෙතන රුපියල් 39201 බයිසිකල් එකක් තියෙනවා. මේ බ්ලෙන්ඩර් එක එක ටේබල් ඒවා තියෙනවා. තව අපිට යටට ගියාට පස්සේ මෙතන රුපියල් 111ට අයිටම්ස් තියෙනවා. ඒ කියන්නේ මෙතනත් ඔයාලට වටිනා අයිටම්ස් තියෙනවා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් RGB wireless Bluetooth speaker එකක් තියෙනවා. තව මෙතන ෆෑන් එකක් තියෙනවා. ඒවත් ඉහළ ගණන් වල ඒවා ඔයාලට රුපියල් 111ට ගන්න පුළුවන්. මෙතන අපිට තව පල්ලෙහාට ගියාට පස්සේ මෙතනින් බලා ගන්න පුළුවන් 1111ට තියෙනවා. මෙතන තියෙනවා ඔයාලට වටිනම අයිටම්ස්. ඒ කියන්නේ මෙතන වැකුම් ක්ලීනර් එකක් තියෙනවා, ටීවී එකක් තියෙනවා, තව එයාර් ෆ්‍රයර් තියෙනවා, මේ ලැඩර් එකක් තියෙනවා, අර නමන්න පුළුවන් ලැඩර් එකක් ඒක. තව පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් 11111 කියලා මෙතන තව ඩීල් එකක් තියෙනවා. ඒකෙන් අපිට බලා ගන්න පුළුවන් වටිනා කියනම දේවල්. ඒ කියන්නේ මෙතන තියෙනවා LED TV එකක් තියෙනවා. තව ඩයලොග් ලගේ අලුත්ම ෆෝන් එක බලා ගන්න පුළුවන්. තව මෙතන UMIDIGI phone එකක් බලා ගන්න පුළුවන්. තව මෙතන තව TV ඒවා මේවා බලා ගන්න පුළුවන්. ඒ ටික තමයි අපිට ඒ මිල ගණන් අඩු වෙන ඩීල්ස් බලා ගන්න පුළුවන් වෙන්නේ. තව අපිට මෙතන යටට ගියාට පස්සේ 150ක ඔෆර් එකක් එක්ක මේ මෙතන තියෙන බඩු ටික අපිට මිලදී ගන්න පුළුවන්. ඔහොම තව ගොඩක් ඔෆර් මේ බඩු වලට හම්බෙලා තියෙනවා. හරි අපි බලමු කොහොමද අපි මේක රුපියල් 11ට ගන්නෙ කියලා. ඔයාලට මෙතන උඩින් බලා ගන්න පුළුවන් මේ ෆාස්ට් ෆින්ගර් සේල් කියලා තමයි මේකට එයාලා කියන්නේ. ඒ කියන්නේ මේකේ නොවැම්බර් 10 වෙනිදා හරියටම රෑ 8ට තමා මේක පටන් ගන්නෙ. රෑ 8ට පටන් ගන්නෙ 8 වෙලා තප්පර. ඒ කියන්නේ මිනිත්තු නෙමෙයි තප්පර. අටයි පළවෙනි තප්පරේට තමා මේක අඩු වෙන්නේ. අය දෙවෙනි තප්පරෙන් ඔයාට බයි කරන්න බෑ, පළවෙනි තප්පරෙන්ම බයි කරගන්න ඕනේ. ඔයාට මේ බඩු ඕන එකක් මේ ඔයාලගේ කාට් එකට ඇඩ් කරලා තියාගන්න පුළුවන්. ඔයාලා 8 වෙලා පළවෙනි තප්පරේ තප්පර භාගයක් ඇතුළත ඔයාලා ඕඩරේ ප්ලේස් කරන්න ඕනේ. ඒ කියලා ඔයාලා මේකේ දෙසීයක් තුන්සීයක් ඇඩ් කරලා අරවා කරන්න එපා. එතකොට අය මොකක් හරි ඔයාලගේ ඇකවුන්ට් එක බෑන් වෙයි. ඒ කියලා තව ඔයාලා කලින් try කරලා ඕඩර් කැන්සල් කරලා හදන්නත් එපා. එතකොට ඔයාලගේ ඇකවුන්ට් එක බෑන් කරනවා ඒකෙන්. එතනින් තමයි ඔයාලට ඒක ගන්න පුළුවන්. තව මේකේ අපි බැක් වෙලා මේ පේජ් එකට ගියාට පස්සේ මෙතනින් අපිට බලා ගන්න පුළුවන් තව එක එක සේල් බලා ගන්න පුළුවන්. තව අපිට මේ සයිඩ් එකෙන් බලා ගන්න පුළුවන් 1 rupee game කියලා ඔප්ෂන් එකක් තව දීලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලට රුපියලකට මේකේ තරඟයක් වගේ තියෙන්නේ. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්, මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් Android TV එකක්, 4K TV එකක් සහ AC එකක් තියෙනවා. මේ ගේම් එකට ඔයාලා ඇඩ් වෙන්න මේක ක්ලික් කරලා ඔයාලා රුපියලක් තමා දාන්න ඕනේ. ඉතින් ඔයාලා දිනුම් ඇදීමක් වෙලා ඔයාලගේ දින්නොත් ඔයාලට මේ දෙක හම්බ වෙනවා. එතනින් තමා ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට ගොඩාක්, ඒ කියන්නේ මෙතන හැබැයි ඔයාලට තියෙනවා පොඩි පොඩි ටාස්ක් ටිකක් කම්ප්ලීට් කරන්නත් තියෙනවා. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒවා ටික. හරි, ඔය ටික තමා ඉතින් අපිට මේකේ කතා කරන්න නම් තියෙන්නේ. ඔයාලටත් මං කියන පුළුවන් වෙයි, ඒ කියන්නේ හැමෝම try කරන්න. ඒ කියන්නේ රුපියල් 11කට ගොඩක් වටිනා අයිටම්ස් තමා මෙතනින් අපිට බලා ගන්න පුළුවන් මේ ෆාස්ට් ෆින්ගර් සේල් එක කියන එක හැමෝම try කරන්න. මොකද හැබැයි ඔයාලා බලන්න ඕනේ මෙතන මේ වෙලාවට දැන් හැමෝම try කරනවා. එතකොට පොඩි ඩිලේ එකක් වෙන්න පුළුවන්. ඒක හින්දා ඔයාලා පුළුවන් තරම් ඉක්මනට ඕඩර් එක ප්ලේස් කරන්න ඕනේ. නැත්තම් ඉතින් ඔයාලා මේ අයිටම්ස් වල මිල 11ට අඩු වෙලා අය වැඩි වෙනවා. එතකොට ආයෙ ඉතින් ඔයාලට 11ට ගන්න වෙන්නේ නෑ. ඔයාලා පුළුවන් තරම් try කරන්න කියලා තමයි මාත් කියන්නේ. හරි, එහෙනම් ඔය ටික තමයි අපිට කතා කරන්න නම් තියෙන්නේ. ඔයාලා අපිත් එක්ක දිගටම රැඳිලා සිටින්න. ඔයාලට මේ වගේ විස්තර දැනගන්න පුළුවන් අපිත් එක්ක දැන් රැඳිලා සිටීමෙන්. සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. එතකොට අපි අලුතෙන් දාන වීඩියෝ ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. හරි, එහෙනම් අදට මම මේ වීඩියෝ එක නවත්තනවා. ස්තුතියි.